අයිබෝන් කියලා පිළිගන්නවා මගේ අලුත් සියලුම දෙනාම ඇක්ටිව් ඇට්ටල් කෙවිතින් ගේන තවත් වීඩියෝ එපිසෝඩ් එකකට. පහුගිය වීඩියෝ ටික බැලුවේ නැත්නම් ඉලස්ට්‍රේටර් වල අනිවාර්යෙන් ඒ වීඩියෝස් ටික බලන්න. මොකද අද අපි කතා කරන්නේ කොහොමද ආර්ට් එකක් කරන්න කලින් ඉලස්ට්‍රේටර් එක සාර්ථකව පිළිවෙලට හදාගන්න කියලා. බේසික් මම ටූල්ස් ගැන කතා කරා බේසික් ටූල්ස් කීපයක් ගැන ඒ වගේම ටූල්ස් කීපයක් කියන්නේ සම්පූර්ණ වගේම කතා කරා අපිට ගොඩක්ම වැදගත් වෙන ටූල්ස් ටික ඒ ටික අනිවාර්යෙන් කවර් කරන්න හොඳට ප්‍රැක්ටිස් කරන්න මොකද අද මේ වීඩියෝ එකෙන් පස්සේ ඊළඟට ගේන වීඩියෝ එක මම කියලා දෙනවා කොහොමද බිස්නස් කාඩ් එකක් හදන්නේ සම්මත සයිසස් භාවිතා කරන්නේ ඒ වගේම කවුරුත් නොකියන දෙයක් තියෙන පුංචි රහසක් Adobe Illustrator වල වැඩ කරද්දී ඔයාලා හොඳටම දන්නවා ෆොටෝස් අපිට කපන්න පුළුවන් වෙන්නේ පෙන් ටූල් එකෙන් ඒක උඩ ඇඳලා එතකොට ඒක මාස්ක් එකක් විදිහට තමයි ගහන්න වෙන්නේ සම්පූර්ණ අයින් කරන්න බෑ මාස්ක් එකක් කියන්නේ වෙස් මුහුණට ඒ කියන්නේ සැඟවීමක් තමයි කරන්නේ Adobe Illustrator වල එහෙම එතකොට අපි හිතමු ආර්ට් එකක් කරද්දී ඔයා ලීෆ්ලට් එකක් කරනවා. හරි අපි දැන් කතා කරන බිස්නස් කාඩ් එක ගැන. බිස්නස් කාඩ් එක කරද්දී ඔයා ෆොටෝස් 10ක් ගත්තොත් අපි හිතමු ඔයා කාර් සර්විස් එකක් ඒ වගේ දෙයක් හදද්දී ඔයා වාහන 4-5ක ෆොටෝස් දාද්දී ඔයා කරන්න ඕනේ මේක සයිසස් එක පොඩි කරලා, ඒතකොට මේක මාස්ක් කරලා, කපලා මේක විකාරයක් කරන්න වෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? ඉලස්ට්‍රේටර් එක ගොඩක් ස්ට්‍රක් වෙනවා. මොකද ඔයාගේ ෆයිල් එක ඇතුලේ මෙගාබයිට් 30ක් 40ක් වගේ බර ෆයිල්ස් තමයි මේක රන් වෙන්නේ. එතකොට සේව් කරද්දී ඔයා මේක අනිවාර්යෙන් හොඳට මතක තියාගන්න ආර්ට් එකක් කරද්දී විනාඩි 5න් 5ට වගේ මේක සේව් කරන්න ඕනේ. අනිවාර්යෙන්ම ඒක හොඳට මතක තියාගන්න. මොකද අපි ලංකාවේ ඉන්න හින්දා මේ දවස්වල කරන්ට් ප්‍රශ්නේ තදටම බලපානවා ඔයාටත් මටත් මේ ලංකාවේ ඉන්න සියලුම දෙනාට. කොයි වෙලේ කරන්ට් එක යයිද දන්නේ නැහැ. ඒ වගේම කරන්ට් එකක් අඩු වැඩි වුණොත් මැෂින් එක ඕෆ් වෙනවා. UPS එකක් පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. UPS එකක් නැති කෙනෙකුට ගොඩක් අවාසි. ඒක නිසා විනාඩි 5න් 5ට සේව් කරන්න. අනිත් කාරණේ තමයි අපි වැඩ කරන Windows OS එක අපි ගාව තියෙන්නේ ප්‍රොෆෙෂනල් OS එක නෙමෙයි අපි ට්‍රයිල් වර්ෂන් එකක් නේ පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ අපි ඔරිජිනල් සීරියස් නම්බර්ස් දාලා නෙමෙයි පාවිච්චි කරන්නේ. මේක ෆේක් එකක් තමයි අපි පාවිච්චි කරන්නේ අපි හැමෝම. මොකද ලොකු ගාණක් වේදම් කරලා අපිට ගන්න අමාරුයි සීරියල් කී එකක් එක එකින්ද පුංචි පුංචි ස්ට්‍රක් වීම් අපේ සිස්ටම් එකේ වෙනවා. ස්ට්‍රක් වෙනවා කියන්නේ සහ මුලින්ම ක්ලෝස් වෙලා යන වෙලාවලු තියෙනවා අපි කර කර ඉන්න වැඩේ එකපාරට එරර් මැසේජ් ඇවිල්ලා. ඒකින්ද මම නම් කියන්නේ හොඳටම මේක සේව් කරන්න ඉස්සලාම කියන්නේ ඒ කතාව. ඊට පස්සේ කතා කරන්න ඕනේ මේ ඉලස්ට්‍රේටර් එකේ ඉන්ටර්ෆේස් එක. ගොඩක් ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් වුණාම වගේ S2 තමයි මේකට ගොඩක් බලපාන්නේ. ඔයා මේකේ ටූල්ස් කොච්චර ඉගෙන ගත්තත් මම උගන්වන සියලුම දේ ඉගෙනගෙන ඔයා ප්‍රොෆෙෂනල් මේක යූස් කරන්න පුළුවන් වුණාට වැඩක් නැහැ. ඔයාගේ S2 ඒ වගේම ඔයාගේ අයිඩියාස් මේවත් සුපිරියටම තියෙන්න ඕනේ ආර්ට් එකක් ඩිසයින් කරන්න. මේක හංගල වැඩක් නැහැ. හිතරි දෙන්න දෙයකුත් නෙමෙයි. මොකද ඔයාට හොඳ අදහස් නැත්තම් ඒ වගේම ඔයාට හොඳ වර්ණ ගැලපීමක් නැත්තම් ආර්ට් එකක් කවදාවත් කරන්න බෑ. එහෙම කියලා ඔයා පසුතැවෙන්නත් එපා. මොකද හැම දෙයක්ම ඔයාට පුළුවන්. අපි හැමදේම උපතින් අරගෙන ඉන්නේ නැහැ. අපි හැමදේම ඉගෙන ගන්න ඕනේ. ඉගෙනගෙන බලන්න හැම දෙයක්ම ටිකක් කලාත්මක විදිහට හිතන්න පුරුදු වෙන්න, ඒ වගේම බලන්න පුරුදු වෙන්න. එතකොට තමයි ප්‍රොෆෙෂනල් අයිඩියාස් එන්නේ. ඒ කියන්නේ ප්‍රොෆෙෂනල් ආර්ට් එකක් නිර්මාණය කරන්න පුළුවන් වෙන්නේ. ඒක කරන්න අපිට ඉලස්ට්‍රේටර් එකත් ගොඩක් වැදගත් වෙනවා. මොකද අපේ ඇස් වලට ගොඩක් ලේසියෙන් කලර්ස් පේන්න, ඒ වගේම ලේසියෙන්ම ටූල්ස් හසුරවන්න මේවට අපි ඉලස්ට්‍රේටර් එක හදා ගන්න ඕනේ. ඉලස්ට්‍රේටර් එක අපිට දීලා තියෙන්නේ වැඩ ගොඩක් ලේසි කරන්න, ඒ වගේම ප්‍රොෆෙෂනල් ආර්ට් වර්ක් ඩිසයින් කරන්න. Adobe Illustrator කියන්නේ දැනට ඩිසයින් ලෝකේ තියෙන සුපිරිම ඩිසයිනින් ප්ලැට්ෆෝම් එකක් තමයි මේ Adobe Illustrator කියන්නේ. ඒ වගේම එඩිටින් ප්ලැට්ෆෝම් එකක් තමයි Adobe Photoshop කියලා කියන්නේ. ආයිති මේ
මට ගහන්න තාම සුපිරි ඇප්ස් නැහැ. මේ වගේ දේවල් තියෙනවා. නමුත් Photoshop වලින් කරන්න පුළුවන් දේවල් මේ Photoshop නිර්මාණය කරපු එක්කෙනාටවත් මතක නැතුව ඇති. ඒ තරම් දේවල් මේ Photoshop එකෙන් කරන්න පුළුවන්. අපිත් තාම දන්නේ නැති ගොඩක් දේවල් මේ Photoshop වලින් තියෙනවා. තව දෙයක් තමයි මම ඉස්සෙල්ලාවට කිව්වා Illustrator එකෙන් ෆොටෝ එඩිට් කරන්න එපා. ඒවට ලේසි ක්‍රමයක් තියෙනවා. Photoshop Illustrator අපිට පුළුවන් මේ දෙකම එකතු කරලා ආර්ට් එකක් කරන්න. එතකොට ඔයාගේ Illustrator එක කිසිම බරක් වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් ඔයා කරන ආර්ට් වර්ක් සියලුම දේ ෆොටෝ එඩිටින් සියලුම දේ Photoshop හරහා කරලා ඒක PSD විදිහට සේව් කරලා Illustrator වලට අරගෙන Illustrator link එක embed නොකර ඔයාට පුළුවන් වැඩ කරගෙන change කරගෙන යන්න. පොඩ්ඩක් මඤ්ඤං ගතියක් වගේ ඇති. පොඩ වැඩි දුර විස්තර ටිකක් කිව්වා. ඒක ඔයාට ගොඩක් ලේසි වෙනවා. දැන් ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා ඒක කොහොමද ලේසියෙන් කරන්න කියලා. එතකොට සුපිරට වඩා වැඩේ කරගෙන යන්න පුළුවන්. හරි අපි වැඩි විස්තරයක් නැතුව වැඩි දේවල් හිතන්න එපා. ගොඩක් රිලැක්ස් එකේ ඉන්න. ගොඩක් ලේසි වැඩ ටික මම ඔයාලට කිව්වේ ඉස්සරහට අපිට කරන්න දෙන දේවල්. ඒ වගේම ඔයා කළ යුතු දේවල් ටිකක් තමයි මම කිව්වේ. එහෙනම් අපි යමු Illustrator එකට. මම ඕපන් කරගන්නවා මගේ මැෂින් එකේ Illustrator ෆයිල් එක. Adobe Illustrator එක මෙන්න මේ විදිහට ඕපන් වුණා. මේක තමයි Adobe Illustrator interface එක. normal default ඔයාලා install කරගත්තට පස්සේ ඔයාලට පෙන්වන එක. හරි මම create new වලට ඇවිල්ලා ඕපන් කරගන්නවා. මේ විදිහට තමයි ඔයාගේ Adobe Illustrator ඕපන් වෙන්නේ. මෙතන තියෙනවා අපේ tools bar එක. ඒතර මෙතන තියෙනවා අපේ tools bar එකට අමතරව අපි පාවිච්චි කරන properties bar එක, එතකොට layer palette, එතකොට libraries මේ වගේ ගොඩක් දේවල් තියෙනවා මේ පැත්තේ. ඒ කියන්නේ දකුණු අත පැත්තේ. එතකොට අපිට මෙතනට ආවට පස්සේ ඔයාලට පේනවා ගොඩක් normally තමයි තියෙන්නේ. ඔයාගේ බැරි වෙලාවක හරි කෙනෙක්ට මෙන්න මේ විදිහේ color එකක් තිබ්බොත් ඔයාලා වැඩි ඔබන්න ගිහිල්ලා හරි කලර් එක මේ වගේ වෙනස් වෙලා තිබ්බොත් ඇස් වලට මට නම් ගොඩක් අමාරුයි. මොකද කලර්ස් හරියට පේන්නේ නැහැ නිකන් white color එක වැඩි හින්දා ඇස් වලට ගොඩක් අමාරුයි. මම නම් ඔයාලට කියන්නේ මම පාවිච්චි කරන විදිහට මම මෙතන තියෙන උඩරිම dark mode එක තමයි use කරන්නේ. ඇත්තට මට මේක දැම්මට පස්සේ මගේ ආර්ට් බෝඩ් එක කියන්නේ මේ සුදු පාට අපේ background එක මට හොඳට පේනවා. ඒක මට ඇත්තට මගේ ඇස් වලටත් මගේ මනසටත් ගොඩක් ලේසි මේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක. ඔයාලා චූස් කරනවා නම් ඔයාලටත් ඒක ගොඩක් තේරෙයි. ඊට පස්සේ ඉස්සලා මට කරන්න ඕනේ මෙතන තියෙනවා හෙඩ් බාර් එකක් තියෙනවා. මෙතන ගොඩක් ප්‍රොපර්ටිස් ටිකක් තියෙනවා. ඒ ටික මට ගන්න ඕනේ. ඒක ගන්නේ වින්ඩෝ වලට ගිහලා මෙතන කන්ට්‍රෝල් කියන එක ඕකේ කරගන්න. මෙතනින් ඔයාලට ලේසියෙන් පුළුවන් ඔයා කරන ආර්ට් වර්ක් එකට ටෙක්ස්ට් එකකට එතකොට රෙක්ටෑන්ගල් එකකට ඕනම දෙයකට ෂේප් එකකට ඔයාලට පුළුවන් ලේසියෙන් මෙතනින් උඩින්ම කලර්ස් ඇඩ් කරගන්න. මම මේක අනිවාර්යෙන් දාගන්නවා මොකද මට ගොඩාක් ලේසි වෙන හින්දා. එතකොට මෙතන තියෙනවා ස්ටොක් එක වැඩි කරන්න අඩු කරන්න මේ සියලුම දේවල් මෙතන මට තියෙනවා. එතකොට opacity මේ සෙට් එක මෙතන තියෙනවා. මම ඒකින් අනිවාර්යෙන් මෙතන මේ එක දාගන්නවා මෙතන control palette එක. ඊට පස්සේ මෙතන තියෙන පුංචි ඊතලයක් පැත්තේ ඒක ඔබලා වඩ පුළුවන් මේක අයින් කරලා දාගන්න. හරි ඒ ටිකත් හරි. දැන් මෙතන තියෙන tools ටික දෙනවා අපි ඉගෙන ගත්තේ basic tools. ඒ කියන්නේ එදිනෙදා වැඩ කටයුත්තක් කරද්දී ඔයාලට ගොඩක්ම වැදගත් වෙන tools ටිකක් තමයි අපි ඉගෙන ගත්තේ. මේට අමතරව tools ගොඩක් තියෙනවා. ඒ ගැනත් එච්චර හිතන්න එපා. අපි ආර්ට් වර්ක් කරන ගම ඔයාලට පුළුවන් ඒ ටික ඉගෙන ගන්න. මොකද මම ඒවා හොරෙන් කරන්නේ නැහැ. අනිවාර්යෙන් ඔයාලට උගන්වනවා. ඊට පස්සේ මම මෙතනට එනවා වින්ඩෝ වලට එලා ටූල් බාර් කියලා එකක් තියෙනවා. මෙතන තියෙන බේසික්. ඒ කියන්නේ අපි ප්‍රධාන වශයෙන් ඉගෙන ගන්න ඕන ටික තමයි මම මෙච්චර දවසක් ඔයාලට කියලා දුන්නේ. මම මෙතන දානවා ඇඩ්වාන්ස්ඩ් කියලා. හැබැයි මේක දැම්මට පස්සේ බය වෙන්න එපා. මෙන්න මේ විදිහට ටිකක් අමුතු වැඩ කැලේ ටිකක් තියෙන ටූල්ස් ගොඩක් තියෙනවා. මේ ටූල්ස් ටිකක් අමුතුයි තමයි. නමුත් එච්චර බැරෑරුම් දෙයක් නැහැ. අපි ආර්ට් වර්ක් කරන ගමන් ගොඩක් ලේසියෙන් ඉගෙන ගමු. ඒක කිසි අවුලක් නැහැ. ඊට පස්සේ මෙතන අපි වැඩ කරද්දී අපිට ගොඩක් ලේසි වෙන්න තව තියෙනවා සෙටින්ග්ස් කිහිපයක් අපිට ගන්න. වින්ඩෝ වලට ඇවිල්ලා මම මෙතනට align කියන එක ගන්නවා. align කියන එක අරගෙන ඇවිල්ලා මම මේ මෙතන පැත්තට දාගන්නවා.
මෙතන තියෙනවා transform කියලා එක පැලට් එකක් තියෙනවා, align කියලා තව පැලට් එකක් තියෙනවා. මේ transform කියන පැලට් එකෙන් හරි මේ මෙහෙම කොටුවක් තියෙනවා. හරි මේ transform කියන එකෙන් ඔයාලට පුළුවන් මේක rotate කරන්න. එතකොට ඔයාලට පේනවා දැන් නිකන් මේක මම පැත්තට select කරලා තියෙද්දි මේ transform එක හිස් තියෙන්නේ. මම මේ විදිහට ඇල්ලුවට පස්සේ ඔයාලට පෙන්වනවා මෙතන rotation කීපයක් පෙන්වනවා. width එක පෙන්වනවා, එතකොට height එක පෙන්වනවා. මේ සියලුම දේවල් තියෙන්නේ අපිට මේ transform palette එකේ. ඊට පස්සේ ඔයාලට මේවා rotate කරනවා නම් rotate කරන්න පුළුවන්. ඒ කියන්නේ කිසිම ප්‍රශ්නයක් නැතුව. මෙන්න මේ විදිහට. මේක බිඳුවට දැම්මම පස්සේ ඔයාලට සාමුලින් තිබ්බ ගානටම මේක ගන්න පුළුවන්. ඒ වගේම අපි හිතමු මේක අපි වෙන tool මොකක් කර එකක් තියෙනවා කියලා. හරි මේ විදිහට එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන පැත්තට ඇවිල්ලා ඉරි කැලි තුන ක්ලික් කරලා transform palette එකේ ඉඳලා මේක horizontal දෙන්න. ඒ කියන්නේ මේක විරුද්ධ පැත්තට හැරෙනවා. හිතමු ඔයාලට මේක artwork එකක් තියෙනවා. ඔයාලට මේක අනිත් පැත්තට හරව ගන්න ඕනේ. ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරලා අනිත් පැත්තට ලීසියෙන්ම හරව ගන්න. තව පුළුවන් ක්‍රමයක් මේ දෙකම සිලෙක්ට් කරලා මේක උඩ බැලිය අතර හරවන්නත් පුළුවන්. ඒක කරන්නේ මෙතනට ආවා. මෙතන තියෙනවා vertical කියලා. මේ විදිහට. ඒකට තමයි අපිට transform palette එක ගොඩක්ම වැදගත් වෙන්නේ. ඒ වගේම අපිට size බලා ගන්න, ඒ කියන්නේ මේක විශාලත්වයේ උස පළල මේ සියලුම දේවල් අපිට බලා ගන්න පුළුවන් transform palette එක. එතකොට මෙතන align කියලා එකක් තියෙනවා. හරි. align එකෙන් මොකද්ද වෙන්නේ? align එක ඔයාලට කියලා දෙන්නම් මම. මේ විදිහට කොටුවක් ඇඳ ගන්නවා. පාටකුත් දා ගන්නවා. හරි. ඔයාලට පේනවා මේක align කරන්න තව තැනක් තියෙනවා. මේක සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට පුළුවන් උඩ අපි ගත්තු බාර් එකකින් මෙතන තියෙනවා align කියලා ඔප්ෂන් එක. එතනට ඇවිල්ලා මේක align කරන්න පුළුවන්. align කරද්දී අනිවාර්යෙන්ම මේ align එක මෙතන ඇවිල්ලා align to කියලා තියෙන පොඩි icon එකක් තියෙනවා. එතනට ඇවිල්ලා align to artboard කියන එක අනිවාර්යෙන් දාගන්න. එතකොට මේක ඔයා කොහේ align කරත් ඔයාගේ artboard එකට තමයි මේක align වෙන්නේ. මේ විදිහට. center align එක, right align එක, left align එක. හරි. මේක වඩා ගොඩක් වැදගත් වෙනවා. අනිවාර්යෙන්. එතකොට අපිට මේක තව දෙයකට align කරන්න ඕන කියමුකෝ. අපි හිතමු මේ select එකට මේ ලොකු කොටුවට මේක align කරන්න ඕනේ. මේ ලොකු කොටුවට මේ පොඩි කොටුව align කරන්න ඕනේ. එතකොට ඔයාලට ලේසියෙන් කරන්න පුළුවන්. මේක select කරා shift එක ඔබාගෙන මේ ලොකු කොටුව select කරා. එතකොට මේ දෙකම select වෙනවනේ. අහපො alt එක ඔබාගෙන මේ ලොකු කොටුව select කරන්න ඕනේ. එතකොට මේක ගොඩක් highlight වෙනවා. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතන align වලට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන center align එක දෙන්න. එහෙම නැත්නම් left align එක දෙන්න. නැත්නම් right align එක දෙන්න. නැත්නම් left align එක දෙන්න. මේ විදිහට තමයි align එක අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන මෙතන path finder කියන එක. හරි path finder. මොකක්ද මේ path finder කියන්නේ? මම මේ විදිහට තරුවක් ගත්තා. ඊට පස්සේ මම හරි මේ විදිහට කොටුවක් ගත්තා. මම ඒක වෙන පාටක් දාගන්න. මේ දෙක. මේ දෙක එක උඩ තියන්න. හරි. මේ දෙක එක උඩ තිබ්බා. ඊට පස්සේ path find එක මම පාවිච්චි කරන්න හදා. මම මේ දෙකම සිලෙක්ට් කරලා මෙන්න මෙතන තියෙන පොඩි කොටුව සිලෙක්ට් කරලා පෙන්නන්න. එතකොට මොකද උනේ මේ දෙකම එක ඔබ්ජෙක්ට් එකක් වුණා. එකට ඇලිලා. ඊට පස්සේ මම අහපු undo වලට එන්න. හරි. නැවතත් අර විදිහටම තියෙනවා. ඊට පස්සේ මම මේ දෙකම සිලෙක්ට් කරලා ඊළඟ ස්ටෙප් එකට යනවා. ඊට පස්සේ ඔයාලට මොකද්ද පේන්නේ? මෙතන තියෙන කොටුව අයින් වෙන කොටුව තරුවෙන් කපලා ගත්තා. එතකොට තරුව කැපිලා තියෙන අර කොටුවට. ඊට පස්සේ ඊළඟ ස්ටෙප් එක මොකද්ද මේකෙන් වෙන්නේ? වටේ තියෙන ටික කැපිලා කොටුවේ මැද තියෙන ටික විතරක් ඉතුරු වෙනවා. ඊට පස්සේ path find එක තියෙන්නේ මේ දෙකම සිලෙක්ට් කරලා අන්තිම ස්ටෙප් එක ගත්තට පස්සේ තියෙන්නේ මැදින් කපලා යනවා. වටේ තියෙන සියලුම දේවල් ටික ඉතුරු වෙනවා. ආර්ට්වර්ක් වලකට ගොඩක් ලෝගෝස් වලට එහෙම ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔය ටික තමයි ඔතනින් තියෙන්නේ. ඒකයි මම මේ ටූල් එක මම පාවිච්චි කරද්දි වැදගත් වෙන දෙයක් හින්දා මම මේ ටික ඉස්සරහා තියාගන්නවා. තව එකක් අපිට වැදගත් වෙනවා මෙතන info
ඉන්ෆෝ එක ඒකෙත් අපිට තියෙන්නේ කොටුවක width එක height එක ලේසියෙන් බලා ගන්න තමයි තොරතුරු ටික අපිට ඒක තියෙන්නේ. ඊට පස්සේ තියෙන්නේ අපිට ප්‍රධාන වශයෙන්ම ගන්න තියෙන්නේ color separation preview එක. මේක තමයි ඉතාමත් වැදගත්ම දේ මට නම්. ඔයාලටත් එහෙම තමයි. අනිවාර්යෙන් ඔයාලටත් ඒක වෙන්න ඕනේ. මම විස්තරේ කිව්වා කලින් වීඩියෝස් වල මොකද්ද වෙන්නේ කියලා මේ separation preview එක අවුල් ගියොත්. ආර්ට් වර්ක් එකේ කොච්චර හොඳට කරත් වැඩක් නැහැ කිව්වා. කලර්ස් අවුල් යන හින්දා. ඒ ගැන හොඳට කල්පනාවෙන් ඉන්න. ඊට පස්සේ වින්ඩෝ වලට ආවා. ඊට පස්සේ මම ආයි ගන්නේ මෙතන තියෙන type කියලා තියෙන එක. මේකත් ගොඩක් වැදගත් වෙනවා මට. එකක් ගත්තා. ඊට පස්සේ link මේකත් ගොඩක් වැදගත් වෙනවා ආර්ට් වර්ක් වලදී. මොකද අපි Photoshop වල ඩිසයින් කරන ෆොටෝ එකක් එහෙම නැත්නම් එඩිට් කරන ෆොටෝ එකක් Illustrator එකට ගත්තට පස්සේ ඉම්බෙඩ් කරන්න එහෙමත් නැත්නම් මේක වෙනස් කරොත් එහෙම ඒකට හරියන වෙන ෆොටෝ එකක් ගන්න link එක මගෙන් තමයි අපිට ඒක ගන්න පුළුවන් වෙන්නේ. ඒවා මම ඔයාලට ඉස්සරහා දැන් ආර්ට් වර්ක් එක කරද්දි ඔයාලට කියලා දෙන්න. properties preparation stock symbols symbols මට මේ symbols එකත් ඕනේ. මෙන්න මේ විදිහට මම එකක් ගත්තා. symbols එකෙන් වෙන්නේ අපිට අවශ්‍ය දේවල් හොයාගන්න ඕන නම් symbol එක පාවිච්චි කරලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම මේක මොකක් හරි එකක් දැනට ඕපන් කරලා ඔයාලට පෙන්නන්නම් symbols. හරි. මේ තියෙන එක symbol එකක්. තව symbols තියෙනවාට ඕන තරම්. මේ විදිහට ටැටූ ගහන සෙට් එකකට එවනම් මරු ටැටූ සෙට් එකක් තියෙනවා. print out එකක් දාගෙන යන්න තමයි තියෙන්නේ. හරි මෙතන තව සෙට් එකක් තියෙනවා. ගොඩක් ඔයාලට ප්‍රයෝජනවත් වෙයි. මේවා නම් ගොඩක් වැදගත් වෙනවා. මමත් පාවිච්චි කරනවා ආර්ට් වර්ක් වලදී නම්. මෙන්න මේවා. හරි symbols ටික කතා කරා ඇති. හරි එතකොට ওই ටික තමයි මට වැදගත්ම වෙන්නේ. එහෙනම් මම වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඊළඟට අපි කතා කරන වීඩියෝ එක මම ඔයාලට කිව්වා විෂයින් කාඩ් එකක් එහෙම නැත්නම් බිස්නස් කාඩ් එකක් හදනවා කියලා. එහෙනම් ඔන්න අපි ලේසියෙන්ම Adobe Illustrator පාවිච්චි කරන්න settings ටික හදාගත්ත අවශ්‍ය මේවා මට අවශ්‍ය settings ඔයාලට අවශ්‍ය විදිහට අර විදිහටම අරගෙන ඔයාලට කැමති දෙයකට දාගන්න. හැබැයි මම මේ දාලා තියෙන settings ටික ආර්ට් වර්ක් එකක් කරන්න හොඳටම ඇති. වැඩිපුරත් එක තියෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමදෙනාම පරිස්සමින් ඉන්න. මතක් කරලා කලින් වීඩියෝස් ටික බලන්න Illustrator වල මුලින් ඉඳලම Illustrator දාගත්තු නැති කෙනෙක් නම් Illustrator ඉගෙන ගන්න ආස කෙනෙක් ඉන්නවනම් අනිවාර්යෙන් මේ වීඩියෝ සීරීස් එක බලන්න. මුලින් ඉඳලම කියලා දෙන වීඩියෝ සීරීස් එකක් තියෙන්නේ ගොඩක් පැහැදිලි කරලා ගොඩක් ලේසි කරලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. හැම දිනකටම සුබ දවසක්. මම නිමේෂ් සිරිකුමාර active@lk එකෙන් මතක් කරලා subscribe කරන්න, ඒ වගේම like කරන්න, ඒ වගේම වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් comment කරන්න වීඩියෝ එක ගැන. එහෙනම් bye.